ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ මනි පිට්ටු හදන ආකාරය පෙන්වා දෙන වීඩියෝ එකක් සමගින්. සුදු පිට්ටු වීඩියෝ එකක් දැනටමත් මගේ YouTube channel එකේ තියෙනවා. ඒ link එක පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. මේ රෙසිපි එක සඳහා අවශ්‍ය දේවල් වීඩියෝ එක අවසානයේ සඳහන් කරලා තියෙනවා. ඒකත් බලන්න. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් යාළුවෝ එක්ක share කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. මනි පිට්ටු හදන්න අවශ්‍ය වෙනවා හාල් පිටි ග්‍රෑම් 300ක්. මම පිටි අන්තමින් බැදගෙන තියෙන්නේ. වතුර ටිකක්, පොල් ටිකක්, ලුණු ටිකක්. මුලින්ම වතුර මුට්ටිය ලිපේ තියලා පිට්ටු බම්බුව රත් වෙන්න දෙන්න ඕන. දැන් මේ පිටි වලින් ටිකක් වෙනම භාජනයකට වෙන් කරගන්න. ඉතිරි පිටි වලට ලුණු අවශ්‍ය තරමට දාගන්න ඕන. දැන් වතුර දාලා අතේ නොඇලෙන පදමට බෝලයක් හදාගන්න ඕන. දැන් මේ වගේ මුරුක්කු වංගෙඩිය හෝ ඉන්දියාප්ප වංගෙඩියට මිශ්‍රණයෙන් ටිකක් පුරව ගන්න. දැන් කලින් වෙන් කරගත්ත පිටිවලට මේ මිශ්‍රණය මේ වගේ දාගන්න ඕන. දැන් පිටි එක හොඳට කවලම් කරගන්න. හොඳටම පිටි වලින් ආවරණය වෙන්න ඕන. ලොකු කැට තියෙනව නම් ඒවා අතින් පොඩි කරගන්න පුළුවන්. දැන් පිටි ටික පෙනේරයකට දාලා හලා ගන්න ඕන. මේ වගේ තියෙන ලොකු කැට අතින් කඩා ගන්න පුළුවන්. ලොකු කැට තිබුණම ලස්සන නැහැ. දැන් මේ පිට්ටු බම්බුව හොඳටම රත් වෙලා තියෙන්නේ. මුලින්ම පිටි වලින් ටිකක් දාන්න. දැන් පොල් ටිකක් දාන්න.
නැවත පිටි ටිකක් දාන්න. මේ වගේ මාරුවෙන් මාරුවට දාන්න. දැන් පියන වහලා තැම්බෙන්න තියන්න. උඩින් හුමාලය යන්න පටන් අරගෙන විනාඩියක් විතර මෙහෙමම තියන්න. දැන් මේ වගේ හැඳිමිටකින් පිට්ටුව එළියට ගන්න පුළුවන්. ඔයාලත් මේ පිට්ටු හදලා උණුවෙන්ම රස විඳින්න. මගේ වීඩියෝ වලට ඔයාලත් කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.